දිනකට කොළඹ මහනගර බල ප්‍රදේශයෙන් පමණක් කුණු ටොන් 700ක් ගොඩගැහෙනවා. තදාසන්න ප්‍රදේශවල එකතුවත් සමගම මේ ප්‍රමාණය දිනකට ටොන් 1200ක් දක්වා වැඩි වෙනවා. මේ ඔක්කොම කුණු ආවේ මේ තොටමුල්ලටයි. වසර ගණනාවක් තිස්සේම කිසිදු චකිතයකින් තොරව මේ තොටමුල්ලට මෙසේ කුණුගෙන ආවේ ටොන් ගණනින්. වසර ගණනාවක් පුරාවටම මේ මහා කුණු කන්දෙන් ගලා ගිය අපජලය කෙලින්ම එකතු වූයේ අසලින් ගලා බසිනා කැලණි ගඟටයි. මේ මහා කුණු කන්ද නිසාවෙන් අති විශාල පාරිසරික හා සමාජීය ගැටලු ගණනාවක්ම නිහඬවම නිර්මාණය වෙමින් තිබුණා. මේ වන විට කොළඹ නගරය තුළ ඇති මිල අධිකම පරිසරයෙන් මේ කුණු කඳු යෝධයා අත්පත් කරගෙන සිටි භූමි ප්‍රමාණය අක්කර 18ක්. මේ කුණු කන්ද 2017 අප්‍රේල් 17 වන දින අපට මතක් කර දුන්නේ මෙහි ඇති බරපතලකමයි. මීටර් 48ක් උසට නැගී සිටි කුණු කන්ද නාය යන්නේ අවට ජීවත් වූ අහිංසක මිනිස් ජීවිත ගණනාවක්ම බිල්ලට ගනිමින්. එය එසේ නොවන්නට අපි තවමත් මේ කුණු කන්ද ජීවත් කරවමින් පෝෂණය කරමින් ඉන්නවා වන්නට තිබුණේ තව තවත් බොහෝ ගැටලු කාරණා ගොඩනංවමින්. මේ කේදාන්තය දෙතුන් වරක් නොව දහස් වරක් අපට මේ ගැන සිතන්නට බල කර සිටියා. අවසානයේදී මේ මහා කුණු කන්දට උත්තර සොයන්නට වගකීම පැවරෙන්නේ මහා නගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශයටයි. ඒ වසර ගණනාවක්ම නිහඬවම ගොඩනැගුණු සමාජ පාරිසරික ආදී සියලු ගැටලුවලට සාම්ප්‍රදායික නොවන එහෙත් තිරසාර නිර්මාණශීලී පිළිතුරක් සෙවීමේ අභියෝගයේද සමගින් මහනගර සහ බස්නාහිර සංවර්ධන අමාත්‍ය ගරු පාටලී චම්පික රණවක ඇමතිතුමයි පියාපති අධ්‍යක්ෂක ඒජීකේ ගුණදිර මහතා අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. දැන් මේ ප්‍රශ්නේ ඉස්සර නම් අපිට තිබ්බ ප්‍රශ්නයක්, කාලයක් තිස්සේ තිබ්බ ප්‍රශ්නයක්. ඒත් මේක ජනතාව අතර උණුසුම් ප්‍රශ්නයක් වුණේ මේ මෑතක වුණ මීතොටමුල්ල කේද වාචකයත් එක්කයි. එතකොට දැන් මේකට නොයෙකුත් විසඳුම් දෙන්න හැදුවා. ඒත් මේ ඇමතිතුමාගේ මට අහන්න තියෙන්නේ මේක ඇත්තටම මේ මහනගර සහ බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශයේ පරම කාර්යභාරයේ පරිබාහිර දෙයක් කියලා මම නම් දැක්කේ. ඉතින් ඒක ඔබතුමාලා බාරගත්තේ ඇයි? ඔය ඇත්තටම මේ කසල කළමනාකරණය කියන එක නීතිමය වශයෙන් අයිත්වන්නේ අදාළ ප්‍රාදේශීය සභාවට, නගර සභාවට. ඒ ප්‍රාදේශීය සභා නගර සභාවලට ඒක විසඳ ගන්න බැරි නම් ඒක තියෙනවා බස්නාහිර පළාත් සභාවේ නම් පිහිටවල තියෙන කසල කළමනාකරණ අධිකාරියක්. දැන් දශක දෙකක් තිස්සේ ඒ කසල අධිකාරියත් එක්ක ඒ කටයුතු කරන්න ඕනේ, පළාත් සභාවත් එක්ක ඒ කටයුතු කරන්න ඕනේ. එහෙම නැත්නම් පළාත් පාලන පළාත් සභා අමාත්‍යාංශය තියෙනවා, එිනුත් ඔබට ගිහිල්ලා ඒ සම්බන්ධයෙන් අප උපකාර ගන්න. අපේ අමාත්‍යාංශයට තිබිච්ච එකම සම්බන්ධය තමයි මේකේ, මේ මීතොට මුල්ල කසල කන්ද නැමැති මේ ඉඩම අයත්ව තිබුණේ නාගරික සංවර්ධන අධිකාරියට. ඉතින් නාගරික සංවර්ධන අධිකාරියේ කැමැත්ත නැතුව මේ ස්ථානයේ දිගටම මේ කසල ගොඩ ගහගෙන ගියා. අවසානයේදී 2017 අප්‍රේල් 14 වෙනිදා 34 දෙනෙක්ගේ ජීවිත බිලිගනිමින් ඉතාම භයානක ඛේදවාචකයක් ලෙස මේ කසල කන්ද නාය ගියා. ඉතින් ඒ අවස්ථාවේදී මේ සම්බන්ධයෙන් වගකීම ගන්න කවුරුත් ඉදිරිපත් වුණේ නැහැ. පළාත් සභාවවත්, අදාළ අමාත්‍යාංශවත්, කොළඹ මහනගර සභාවවත් ඒ සම්බන්ධයෙන් වකීම් බාරගත්තේ නැහැ. අපට තිබිච්ච පළවෙනි අභියෝගය ඒ කසල කන්ද තවදුරටත් නාය යවන්නේ නැතුව ඒක ස්ථාපිත කරන අභියෝගය. මොකද දරුණු වැසි සමයක් තිබුණේ. ඉතින් අපි ඒ අභියෝගය බාර අරගෙන අප්‍රේල් මාසේ 17 වෙනිදා ඉඳන් ආරක්ෂකන්සත් එක්ක එකතු වෙලා, ඒ වගේම වෙනත් අපගේ රටේ තියෙන වෙනත් විද්‍යාත්මක ආයතන සමගත් සම්බන්ධීකරණය කළා කසල කන්ද ස්ථාවර කරන්න තවදුරටත් නායම් වැළක්වීම සඳහා කටයුතු කළා. මොකද ඒ වෙනකොටත් අපේ ඉඩම් සංවර්ධන සංස්ථාව ඒ පළාතේ ජල කළමනාකරණය විධිමත් කරන ගංවතුර පාලනය සඳහා යම් යම් ව්‍යාපෘති දියත් කළ තිබුණා. විශේෂයෙන් මම කියන්න ඕනේ මේ අවස්ථාවේදී පුජ්ජලිකාංශය. ඒ පුජ්ජලිකාංශය වරාය නගර ව්‍යාපෘතියේ පුජ්ජලිකාංශය වගේම ශ්‍රී ලංකාවේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ පුජ්ජලිකාංශවල බොහෝ දෙනෙක්ගේ සහාය ශ්‍රී ලංකා යුද හමුදාවට ලැබුණා මේ කසල කන්ද ස්ථාපිත කරන්න. ඇත්තටම රට වෙනුවෙන් තමයි අපි ඒ වගකීම බාර අරගෙන ස්ථාපිත කිරීම මුල් මාස 6 සිද්ධ කළේ.
කොළඹ නගරය තුළ වුවත් මේ ප්‍රදේශයට කිසිදු ආයෝජකයෙක් පැමිණියේ නැහැ. කොටින්ම කුණු කන්ද අවට ජීවත් වූ ජනතාව වැරදීමකින්ම තමන්ගේ නෑ හිත මිතුරකුට හෝ නිවසට ආරාධනා නොකරන තත්ත්වයක් උදාව තිබුණේ හිනි පෙත්තටම නැගී ගිය දුර්ගන්ධය හා මැසි මදුරුවන්ගෙන් ස්වයන් පෝෂිත වූ අවට පරිසරය නිසාමයි. 2017 අප්‍රේල් ඛේදවාචකය නිසාම මහා නගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශයට සිදු වූවා සාම්ප්‍රදායික නොවන නිර්මාණශීලී විසඳුමක් සොයා යන්නට. ඒ අනුවයි මේ පරිසර පද්ධතිය කොළඹ නගරයට සේම අවට ජීවත්වන ජනතාවට ගැළපෙන අයුරින් තිරසර ලෙස ප්‍රතිනිර්මාණය කරන්නට තීරණය වන්නේ. දැන් මේ කුණු කන්ද පරිසර හිතකාමී පොදු ජනතාවගේ හා ආයෝජකයින්ගේ ආකර්ෂණය දිනාගන්නා සුන්දර උද්‍යානයක් බවට පත්වෙමින් තිබෙනවා. ශ්‍රී ලංකාව තුළ මෙවැනි කුණු කන්දක් පරිසර හිතකාමී හා පොදු ජනතාවට නිදහස් සුවය විඳීමට හැකි අයුරින් ආකර්ෂණීය උද්‍යානයක් බවට පත්වන පළමු අත්දැකීමයි මේ. ගුණතිලක මහත්මයා, ව්‍යාපෘති අධ්‍යක්ෂක හැටියට ඔබතුමා මේකට ගත්ත විසඳුම මොකද? දැන් කසල කන්ද ඇමතිතුමා කිව්වා හැටියට යම් විදිහකට ස්ථාපිත කරගන්න, ඒ කියන්නේ යම් මට්ටමකට ගන්න පුළුවන් වුණා. එතනින් එහාට, එතනින් ඔබට ඔබතුමාලා මොකද කරේ? මේකට විවිධ විසඳුම් ගෙනාවා. අවසානයේදී තීරණය කරේ මේ කසල කන්ද නාගරික උද්‍යානයක් බවට පරිවර්තනය කරන එක සුදුසුයි කියන එක. ඇත්තරම මේ සංකල්පය අපේ ගරු ඇමතිතුමාගෙන් තමයි ඉදිරිපත් වුණේ. ඇත්තරම මේක ටිකක් අභියෝගාත්මක වැඩක් වුණා. මොකද නාගරික සංවර්ධන අධිකාරිය මේ කාලය තුළ අවුරුදු 30ක් 35ක් තිස්සේ කාලය තුළ මේ වගේ කසල කන්දක් උද්‍යාන බවට පරිවර්තනය කිරීමේ කාර්යයකට අපි නිරත වුණේ නැහැ. ඒ වගේම ලංකාවෙත් මේ පළවෙනි වතාවට තමයි මේ කසල කන්දක් නාගරික උද්‍යාන බවට පරිවර්තනය කරන්නේ. ඒක එක ගැටලුවක් වුණා. ඒ වගේම තමයි මේකෙන් දැනටත් විවිධ වායුන් විමෝචනය වෙනවා. ඒවා අපි කළමනාකරණය කරගන්න සිද්ධ වෙනවා. ඒ වගේම මේකෙන් අපජලය ලීචේට් එක එළියට එනවා. ඒකත් අපි ක්‍රමානුකූලව කළමනාකරණය කරගෙන තමයි මේ පාක් එක අපිට හදන්න සිද්ධ වෙන්නේ. ඒත් අත්වශ්‍යම තාක්ෂණිකව ඉතින් ලීචේට් එකයි මේකේ අර ගෑස් එමිෂන්ස් උයි ඒ පැති දෙක තාක්ෂණික විසඳුමක් ඔබතුමාලා ව්‍යාපෘතිය හරහා දුන්නද? ඔව්, දැන් ඉස්සල්ලාම මේ උද්‍යානය අපි නිර්මාණය කරා. මේ උද්‍යානය කොහොමද වෙන්න ඕනේ කියන එක අපි නිර්මාණය කරා. ඊට පස්සේ මම ඉස්සල්ලා කිව්වා අර ස්ථායීතාවේ, ඒ වගේම ලීචේට් එක, ගෑස් එක, ඔය තුන සම්බන්ධයෙන් ඇත්තරම නාගරික සංවර්ධන අධිකාරියට මේක විශේෂ දැනුමක් තිබ්බේ නැහැ. අපි ඒ වෙලාවේදී ජාතික ගොඩනැගිලි පර්යේෂණ ආයතනය මේකට සම්බන්ධ කරගත්තා. මේකට ඇත්තටම අවශ්‍ය කරන සියලු පාර්ශ්වකරුවන් මේකට සම්බන්ධ කරලා මේ වැඩේ කරේ. ඒතර විසඳුම ඇත්තටම සිටසාර විසඳුමක් හැටියට තමයි එළියට ආවේ. ඇත්තටම ඒත් කසල ප්‍රශ්නෙට මීතට මුල්ල අපි යම් විතුරකට ආයපර ප්‍රතිසංස්කරණය කරලා ප්‍රතිව්‍යුහකරණය කරලා ගත්තයි කියන එකෙන්ම කසල ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. මේක කාලාත්‍රයේ තිබ්බ ප්‍රශ්නයක්. ඉතින් ඒකට ඊට වැඩිය ඒක අභිභවාගිය යම් ක්‍රමයක්, යම් ව්‍යාපෘතියක් කරහා යම් ක්‍රමයක් තියෙනවද සිරසාරව මේ කසමස් සදාට මේ විසඳලා දාන්න? මෙහෙමයි, දැන් මීතොට මුල්ල කියන්නේ එක පැත්තකින් බලගතු අත්දැකීමක්. මොකද රට පුරා මෙවැනි කසල කඳු ගණනාවක් හැම ප්‍රධාන නගරයකම තියෙනවා. අපි ගත්තොත් කොළඹ තියෙනවා බ්ලූ මැන්ඩෝල් වල, ඒ වගේම කැලණිය තියෙනවා විශාල කසල කන්දක්, ඒ වගේ මහනුවර තියෙනවා, ගාල්ලේ තියෙනවා, මාතර තියෙනවා, හැම ප්‍රධාන නගරිකම කුරුණෑගල, හැම ප්‍රධාන නගරිකම මේ කසල කන්ද කියන එක සාමාන්‍ය දර්ශනයක්. ඉතින් මේ කසල කඳු සඳහා නොයෙක් දෙනා නොයෙක් අදහස් දක්වනවා. මේවා සමහරු කියනවා පිටරට යවන්න පුළුවන් කියලා, සමහරු කියනවා මේවා ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන් කියලා, මේ යනාදී නොයෙක් අදහස්. නමුත් අපි මිතර මුල්ලෙන් ඉගෙන ගත්ත පාඩම තමයි ඒ කසල එතනින් ඉවත් කරන්න ඕ. ප්‍රතිචක්‍රීකරණය කරන්න යන වියදම ගැන බැලුවාම ඒ වියදම ඉතාම අධිකයි.
ඒ නිසා තමයි අපි තීරණය කළේ ඊට වඩා ප්‍රයෝජනවත් වෙන ආකාරයේ නව නාගරික සැලසුමකට අනුව ඒ ස්ථානයේම උද්‍යානයක් බවට නාගරික පත් කරන්න. මොකද ලෝකයේ ධනවත් රටවල් කොරියාව වගේ රටවල් කරලා තින්නේත් එහෙමයි. මොකද ඒකට හේතුව ඒ ඉවත් කරන්න යන අධික වියදම නිසා. ඒ නිසා අනාගතයේ ওই රට වටේම තියෙන කසල කඳු වලට කසල ගොඩ ගැහිම වළක්වලා ඒකට තිරසාර විසඳුමක් දීලා ඒව අඩුම තරමින් විධිමත් නාගරික උද්‍යාන බවට හා නාගරික ජනාවාස ප්‍රදේශ බවට පරිවර්තනය කරන වැඩසටහනක් ඇති කරගත යුතුයි. ඒකට බලගත් ආදර්ශයක් මෙමගින් ලැබෙනවා. එතකොට ලංකාවේ කසල ප්‍රශ්නය කොහොමද විසඳෙන්නේ? ලංකාවේ කසල ප්‍රශ්නේ විසඳන්න නම් අපි පළමුව අපි පරිහරණය කරන කසල ප්‍රමාණය, නිර්මාණය කරන කසල ප්‍රමාණය හැකිතරම් අඩු කර ගැනීම සඳහා ක්‍රියා කළ යුතුයි. දැන් අපි විශාල වශයෙන් පාවිච්චි කරනවා විවිධ ආකාරයේ අපි කිව්වොත් පැකේජින්. ඒව නිසා තමයි විශාල වශයෙන් මේ නොදිරන කසල ඇති වෙන්නේ. භාවිතා කළාට පස්සේ අපි වීසි කරනවා. ඉතින් මේවා හැකිතරම් දුරට අවම කර ගැනීම පළවෙනි බලගතු පියවර. දෙවැනි පියවර තමයි කසල කළමනාකරණයට ඉතාම අත්‍යවශ්‍යයි කසල විධිමත්ව වෙන් කර ගැනීම. දිරා යන කසල, දිරා නොවන කසල, ඒ වගේම මේ දිරා නොවන කසලෙත් තියෙනවා විවිධ සායනික කසල. ඒ කියන්නේ රෝහල් වලින් ඒ වගේම අනිකුත් ස්ථානවලින් නිකුත් වෙන සායනික කසල. ඊළඟට අද නම් තියෙන ලොකු ප්‍රශ්නයක් ඉලෙක්ට්‍රොනික උපාංග නිසා ඇතිවෙන ඒ බැර ලෝහ ඇතුළු ඒ කසල. ඒතර මේවා වෙන වෙනම වෙන් කරගත්තේ නැත්නම් මේවාට විසඳුම් දෙන්න බෑ. ඒ නිසා කසල වෙන් කිරීම ඊළඟට ඉතාමත්ම අත්‍යවශ්‍ය වෙනවා. ඊළඟට මේ වෙන් කරන ලද කසල විවිධ ක්‍රම මාර්ගයෙන් කටයුතු කරන්න අපිට සිද්ධ වෙනවා. උදාහරණයකට සායනික කසල අපිට පුච්චන්න වෙනවා. ඒ වගේම ඉලෙක්ට්‍රොනික කසල මේ රට තුල නම් ක්‍රමවේදයක් තාම ඇති වෙලා නැහැ. නමුත් ඒවා විධිමත්ව විදේශගත කරන්න වෙනවා. ඒ වගේම අපි ගත්තොත් දිරා යන කසල, ඒවෙන් අපිට කොම්පෝස්ට් පොහොර හදන්න ආදි වශයෙන් පුළුවන්. ඒ වගේම සමහර විට එකතු වෙන කාඩ්බෝඩ් වීදුරු, එවන් නැත්තම් ප්ලාස්ටික් ප්‍රතිචක්‍රීකරණයට යොමු කරන්න පුළුවන්. දැන් අද ඒක නම් ලංකාවේ හොඳ ව්‍යාපාරයක් බවට පත් වෙලා තියෙනවා. ඉදිරියට තව දුරටත් පත් කරගත යුතුයි. එතකොට ඒ ක්‍රියාදාමයන් ඔක්කොම කළත් තවත් කසල ප්‍රමාණයක්, ඒ කියන්නේ විසුරුණු කසල, ඒ වගේම ජරාවට පත් වෙච්ච කසල ප්‍රතිචක්‍රීකරණය කරන්න බැරි ආදි වශයෙන් ඉතුරු වෙනවා. ඒත් අන්න ඒවා අපිට සිද්ධ වෙනවා යොමු කරන්න විශේෂ ස්ථානයකට, විද්‍යාත්මක කසල රඳවණයකට. අන්නේ කසල රඳවණයක් දැන් අපි තනලා තියෙනවා. දොම්පෙත් කසල රඳවණයක් තියෙනවා, සාමාන්‍ය පරිමාණ එකක්, විද්‍යාත්මක කසල රඳවණයක්. ඒකටත් මූලාරම්භය ලැබුවේ මමයි පරිසර ඇමති හැටියට 2008-09 කාලේ. දැන් අපි හදලා තියෙනවා පුත්තලමේ අරුවක්කාරු ප්‍රදේශයේ වනාතවිල්ලු පදිස් ලේකම් කාර්යාලයට අදාළ ප්‍රදේශයක විශාල කසලංගනයක්, අර සිමෙන්ති හරන්න පාවිච්චි කරපු, හිරිගල් කඩන්න පාවිච්චි කරපු මේ මහ විශාල වලවල් වල අපි එකක් ප්‍රයෝජනවත් කසලංගනයක් බවට පරිවර්තනය කරලා තියෙනවා, විද්‍යාත්මක කසලංගනයක් බවට. එහි පළමු පියවර දැන් ඉවරයි. ඉතින් මේ පියවර අනුව තමයි අපි ලංකාවේ කසල කළමනාකරණය කරනවා නම් යා යුත්තේ. ඒ නිසා අපට අවශ්‍යයි රට පුරාම කසලංගන 25ක් 30ක් විද්‍යාත්මක කසලංගන, ඒ වගේම සායනික කසල පුළුස්සා දමන ස්ථාන එක 30-40ක් රට පුරාම අවශ්‍යයි. ඒ වගේම කොම්පෝස් සංගන 200-300ක් රටට අවශ්‍යයි. ඒ වගේම ප්‍රතිචක්‍රීකරණය කරන ඒ කඩදාසි ප්ලාස්ටික් ආදී ප්‍රතිචක්‍රීකරණ මධ්‍යස්ථාන 300-400ක් රටේ ව්‍යාපාරික ප්‍රජාව අතරින් අපිට අවශ්‍යයි. ඉතින් මේ ටික සම්පූර්ණ කරගත්තාම කසල ප්‍රශ්නේ අපිට සම්පතක් වෙනවා. මේ තුටමුල්ල කුණුකන්ද නාය යාමත් සමගම කොළඹ සහ තදාසන්න ප්‍රදේශවල ඝන අපද්‍රව්‍ය බැහැර කිරීම සම්බන්ධයෙන් පැන නගින්නේ බරපතල ප්‍රශ්නයක්. අහිමි වූ මේ තුටමුල්ල වෙනුවට ඝන අපද්‍රව්‍ය තාවකාලිකව හෝ වෙනත් ප්‍රදේශවලට බැහැර කිරීමට ගත් උත්සාහයට ජනතාවගෙන් ලැබුණේ අති ප්‍රබල විරෝධයක්. ඒ අනුව තමයි පුත්තලම අරුවක්කාලු ප්‍රදේශයේ විද්‍යාත්මක පදනමක් සහිතව ඝන අපද්‍රව්‍ය බැහැර කිරීමේ ක්‍රමවේදයක් ස්ථාපිත කරන්නේ. මෙය සිමෙන්ති සංස්ථාව විසින් හුණුගල් කැඩීම සඳහා භාවිත කරන ලද විශාල ප්‍රමාණයේ ආවාටයක්. නවීන තාක්ෂණයේ භාවිත කරමින් තනන ලද කසල පහළුවක්.
දිනකට ටොන් 1200ක් බැගින් පුරා අවුරුදු 12ක් භාවිත කිරීමට මේ පරිමාව ප්‍රමාණවත් බව විද්‍යාත්මකව තහවුරු කොට තිබෙනවා. අරුවක් කාලු සනීපාරක්ෂක කසල රඳවණේ වෙතට බැහැර කරන ඝන අපද්‍රව්‍ය රැගෙන ඒම විශේෂ වූ දුම්රියක් මගින් සිදු කෙරෙනවා. කිලෝමීටර් 180ක් දිග ඇති මේ දුම්රිය මාර්ගය කැලණිය කසල හුවමාරු මධ්‍යස්ථානයෙන් ආරම්භ වෙනවා. අරුවක් කාලු ගැන කතා කරන්න ඉස්සෙල්ලා මම දැන් අදමතුනවා, මම දන්නවා පරිසර හිතකාමී සංවර්ධනය ගැන කතා කරපු පුද්ගලයෙක් කියලා අපි දන්නවා. ඒකත් එක්ක අපි දන්න අරුවක්කාලු ව්‍යාපෘතියට පරිසරවේදීන්ගම තමයි ඉස්සෙල්ලාම ලොකුම තර්ජන ටික ආවේ මෙතන මේ කරන්න බෑ කියලා. අපිටම මොකද ඒක ගැන කියන්නේ? මේක පටන් ගත්තේ කොහොමද? පරිසරවේදීන්ට මොකද ප්‍රශ්නේ තියෙන්නේ මෙතන? මේමයි ඇත්තටම මේක 1990 ගණන් වලත් මේ කොළඹ කසල කළමනාකරණය පිළිබඳ තත්ත්වයන් ආහම සලකා බලපු ස්ථානයක් තමයි මේ සිමෙන්ති සංස්ථාව 1960 ගණන් වල අගභාගයේ ඉඳන් හිරිගල් කඩන්න පාවිච්චි කරපු මේ දවැන්ත වලවල් ප්‍රමාණයක් තියෙන අක්කර 50 ගානකට වඩා විශාල වලවල් ප්‍රමාණයක් තිබිච්ච මේ කලාපය. ඒ වගේම තවත් ගල් වලවල් කීපයක් ගැන බැලුවා මහර පැත්තේ පානදුරේ පැත්තේ. ඒ වගේ නොයෙක් ස්ථාන ගැන සලකා බැලීම් කළා. නමුත් ඒ අවස්ථාවේදී මෙතන සලකා බලන්න බැරි වෙච්ච ප්‍රධානම හේතුව තමයි මේ ත්‍රස්තවාදී ගැටලුව. මොකද විල්පත්තු ඒ අදල ඒ උට උඩින් තිබිච්ච ප්‍රදේශ, මන්නාරම් ප්‍රදේශ ත්‍රස්තවාදයේ ග්‍රහණයට හසු වෙමින් තිබිච්ච ප්‍රදේශ. ඒ නිසා ඒ ගැන සලකා බලන්න බැරි වුණා. ඒ නිසා නැවත වතාවක් මේ පිළිබඳව සලකා බලන්න උනේ කරදියානෙත් වෙරහැර, ඒ වගේම මීටර මුල්ලෙත් කසල කඳු ගොඩ ගැහෙන්න පටන් ගත්තට පස්සේ. ඒ අනුව යම්කිසි ආකාරයකට ලෝක බැංකුවෙත් ආධාර උපකාර ඇතුව ශ්‍රී ලංකා රජයේ අරමුදල් වලින් ව්‍යාපෘතියක් ආරම්භ කරන්න අදහස් කළා ඔය කලාපේ. ඇත්තට මෙතන ප්‍රධාන හිරිගල් කඩපු වලවල් දෙකක් තියෙනවා. තුන්වෙනි එකේ කටයුතු කරගෙන යනවා, දැනුත් ඒක සිදු කරගෙන යනවා. ඒ අනුව එක ස්ථානයක් තෝරාගත්තා 2014 වර්ෂයේ. ඒකට විශාල පරිසර විරෝධයක් එල්ල වුණා. එහිට කරපු පරිසර ඇගීමේ වාතාවරණයත් විශාල විරෝධයක් එල්ල වුණා නොයෙක් ක්ෂේත්‍රවලින්. එක පැත්තකින් මේක විල්පත්තු ජාතික වනෝද්‍යානයේ සුපෝෂණ කලාපය, එහෙම නැත්නම් බෆසෝන් එකේ තිබෙනවාය කියන පදනම මත විරෝධතාවයක් වනජීවි ක්ෂේත්‍රයෙන් වනජීවි දෙපාර්තමේන්තුවෙම එල්ල වුණා. අනිත් පැත්තෙන් යම්කිසි ආකාරයකට මේ කලාපයේ අපට ආවේනික පැරණි වී වර්ග හා තවත් අපට ආවේනික වූ යම් යම් භවභෝග වගයක් පවතිනවාය කියන චෝදනාව, මේක ගොඩනැගුවොත් ඒවා විනාශ වෙනවාය කියන චෝදනාව ඒ ව්‍යාපෘතියට එල්ල වුණා. ඒ වගේම මේ ආසන්නයේ තමයි තියෙන්නේ අපේ පරණ මෙගලිතික සොහොන්. ඒ නිසා මේ මෙගලිතික සොහොන් වල අපේ ඉතිහාසයේ වැළලීමේ ක්‍රියාදාමය කරනවාය කියන චෝදනාවත් එල්ල වුණා. ඒ නිසා මේ සම්බන්ධයෙන් අවසාන වශයෙන් 2016 පෙබරවාරි මාසයේදී එම පැරණි ව්‍යාපෘතිය සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කළා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව, වන ජීවි දෙපාර්තමේන්තුව නියෝගයක් නිකුත් කළා. ඊට පස්සේ ඒ ව්‍යාපෘතිය අහෝසි වුණා. ඒ අහෝසි වුණත් ප්‍රශ්නය උග්‍ර වෙමින් පැවතුණා මීතොට මුල්ලාදී ප්‍රදේශවල. ඒ වගේම මේ ප්‍රශ්නය විසඳීමේ වගකීම අපට පැවරුණා. ඒ අවස්ථාවේදී අපි මුලින්ම කළේ මේ රටේ වැදගත් ඔය හැම දෙයකටම කෑමොර දෙන බොරුවට පරිසර විනාශය වෙනවයි කියන මාධ්‍ය අවධානය දිනා ගැනීම සඳහා කටයුතු කරන තුප්පු දෙකේ පිරිස නෙවෙයි, දැනුවත් වැදගත් මේ රටේ ඉතිහාසය ඉඳන් පරිසරය පිළිබඳ යම්කිසි වැදගත් ආරම්භයන් කරපු පරිසරවේදීන්ට අපි කතා කළා. අපි මේ තත්ත්වය පැහැදිලි කරා. ඒගොල්ලොත් මේ තත්ත්වය දැනන් හිටියා. අවසානයේ අපේ අමාත්‍යාංශයේ නිලධාරිනුත් එම පරිසරවේදීනුත්
ඒගොල්ලු ගිහිල්ලා ඒගොල්ලු තමයි කිව්වේ අරස්ථානය සුදුසු නැති වුනත් මේ අලුත් ස්ථානය මේ සෙරක්කුලිය ප්‍රදේශයට කිට්ටුව තියෙන මේ තියෙන මේ ස්ථානයේ තියෙන මේ විශාල හිරිගල් වල මේකට වඩා සුදුසුයි කියලා. ඒ අනුව අපි සියලුම පරිසර කටයුතු කළා. අපි පරිසර ඇගීමේ වාර්තාවක් ඒ කියන්නේ environmental impact assessment එකක් මධ්‍යම පරිසර අධිකාරියත් කළා, වයඹ පළාත් පරිසර අධිකාරියත් කළා. එතකොට ඒ මගින් ඔය පැනනගෙන වාය කියන සියලුම ප්‍රශ්න අධ්‍යයනය කළා. මේ තුලින් ජීවීන් වෙනසෙනවද, මේ තුලින් ශාක වෙනසෙනවද, මේ තුලින් යම්කිසි පුරාවිද්‍යාත්මක කාරණාවලට හානි වෙනවද කියන එක. ඊළඟට මේ තුලින් කලපුවට හානියක් වෙනවද, මේකෙන් එන අපජලයට මොකද වෙන්නේ, ඒ වගේම මේකට කසල ගෙනත් දැමීම නිසා මේ කසල කන්ද පුපුරලයයිද, විෂ වායුනිකුත් වෙයිද, ජලය ගොඩ ගැහෙයිද, මේක නොයේ කාරණා පිළිබඳව කළා. ඒ වගේම මේ සඳහා ඉංජිනේරුමය සැලසුම් කිරීම කොරියානු සමාගමක් විසින් සිද්ධ කළේ ඉතාම විද්‍යානුකූල සැලසුමක්. ඒ අනුව ඒ මධ්‍යම පරිසර අධිකාරියත් වයඹ පළාත් අධිකාරියත් මේක අනුමත කළාට පස්සේ අපි මේ ව්‍යාපෘතිය ඉංජිනේරු සැලසුම් කිරීකරණය කළා. අපි තරඟකාරී ටෙන්ඩර් කැඳවීමක් කළා. මේ ඉදිකිරීම කටයුතු ආරම්භ කරන්න කටයුතු කළා. ඒ අනුව දේශීය අරමුදල් යොදවලා පියවර දෙකකින් මේ කටයුතු කරන්න හැදුවේ. පළවෙනි පියවරේදී මැට්‍රික් ටොන් 600ක් දිනකට ගන්න පුළුවන් වෙන විදිහට අපි කටයුතු කළා. දෙවෙනි පියවරේදී මැට්‍රික් ටොන් 1200 දක්වා වැඩියෙන් යන්න අපි කාරණා යොදාගත්තා. එහි ධාරිතාව ඒ වගේම එම දෙවැනි පියවරේදී කොළඹ කැලණිය සිට මේ ස්ථානය දක්වා දුම්රිය ගැල් මගින් කසල ගෙනියන ක්‍රියාදාමයකුත් දෙවැනි පියවරට ඇතුළත් වෙනවා. ඉතින් දැන් පළවෙනි පියවරේ වැඩ කටයුතු අපි අවසන් කළා ගිය මාර්තු 16 වෙනිදා. දැන් ඒක විවෘත කරලා තියෙනවා. ඕනම පරිසර අධ්‍යයනයට යටත් ප්‍රදේශවල තියෙන ප්‍රාදේශීය සභා නගර සභාවලට ඒ කසල එහි ගෙනihin දාන්නේ සඳහා අපි සූදානම්. ඒතර මේක තිරසර විසඳුමක්. මොකද මේ විසඳුම සාර්ථක වුණොත් අපිට පුළුවන් දැන් කැණීම් කටයුතු කරන ඒ වලේ ඉවත් කරන පස් මේකට දාලා මේ ස්ථානය වන උද්‍යානයක් බවට පත් කළා ඒ ස්ථානෙට මාරු වෙන. ඒ ආකාරයට ඇත්තටම තව අවුරුදු දශක ගාණක් ඉදිරියට ගෙනියන්න පුළුවන්. ඇත්තමකුත් මේ සියවස ඇතුළේම ප්‍රශ්න විසඳගන්න පුළුවන් තරම් ඉඩකඩක් එතන තියෙනවා. අපි විධිමත්ව ඒ කටයුත්ත කළොත් එතන නිසා පරිසරමය වශයෙන්, සමාජමය වශයෙන්, යම් යම් අය දේශපාලන වශයෙන් නොයෙක් නොයෙක් උද්ඝෝෂණ ඇති කළාට මේ ප්‍රශ්නයට තියෙන එකම තිරසර විසඳුම, මේ රටට ගැළපෙන විසඳුම මේ කසලංගනේ කියලා අපි කියන්න පුළුවන්. යම් කිසි ක්‍රමවේදයක් මෙතන තියෙනවා. ඒ ක්‍රමවේදය මට පොඩ්ඩක් පැහැදිලි කරන්න බඳ. නැත්නම් අපි නිකම් කසලවලක් කියලා දෙන්නේ. දැන් ඊට වැඩිය පොඩ්ඩක් පුළුල් විග්‍රහයක් කරන්න පුළුවන් මේක ගැන. දැන් අපි කොළඹ එකතු කරන කසල ප්‍රමාණ ඔක්කොම අපි දැන් ගරුවතුමා කිව්වා වගේ අපි ඒක මේ ගෙනියන්නේ දුම්රිය මාර්ගයේ. දුම්රියන් දෙකක් පාවිච්චි කළා. ඒතකොට කොළඹින් ගේන කසල අපි දුම්රියට යන එතන අපි වෙනම කැලණිය ප්‍රදේශයේ අක්කර 20ක භූමි ප්‍රමාණ ට්‍රාන්ස්ෆර් ස්ටේෂන් හුවමාරු මධ්‍යස්ථානයක් අපි දැනට සාදමින් පවතිනවා. මේ කැලණියේ. කැලණිය. වනවාසල දුම්රිය ස්ථානයට ආසන්නව. එතකොට මේ ප්‍රදේශය ඇත්තටම ගංවතුරට යට වෙන ප්‍රදේශයක්. එතකොට අපිට සාමාන්‍ය විදිහට හැදුවොත් එහෙම ගංවතුර කාලට මේක අපිට කරගන්න. ඒක නිසා අපි දැන් මේක මේ කුළුණ ෆයිල්ස් උඩ තමයි මේක හදන්නේ. අපි ඒක කරනවා. අපි වසර ගානක ගංවතුර මේ රෙකෝඩ්ස් අපි අරගෙන ඒකට ගැළපෙන විදිහට තමයි අපි කරන්නේ. එතකොට අපිට කවදාකවත් මේකට මේ ගංවතුරෙන් තර්ජනයක් එන්නේ නැහැ. අපි දැන් කොළඹින් ගේන කසල ඔක්කොම මෙතෙන්දි එතකොට කම්පැක් කරනවා. ඒ කියන්නේ එතකොට දැනට තියෙන කසල වල ඇත්තම තෙතමනයක් තියෙනවා. මේ කම්පැක් කරයින් පස්සේ ඇත්තම 70%ක් 80%ක් පමණ ප්‍රමාණයක් තෙතමනේ ඉවත් වෙනවා. හරි. එතකොට ඒ කම්පැක් කරන කුණු ටික තමයි අපි කන්ටේනර් වලට පටවලා දුම්රිය මාර්ගයෙන් අපි අරුවක් කාලු වලට ගෙනියන්නේ. දැනට දැන් වැඩ කරගෙන යනවා. අපි ලබන අවුරුද්දේ මාර්තු වෙනකොට මේක වැඩ නිම කිරීමට බලාපොරොත්තු වෙනවා. එතකොට දැන් මේ අරුවක් කාලු වලට ගෙනියන කුණු අපි එතන ට්‍රාන්ස්ෆර් ස්ටේෂන් නැතින මේ වගේම කෝච්චෙන් ගෙනියන එක අපි ලොරි වලට පටවලා ඒ ලොරි වලින් ගිහිල්ලා අපි දැන් දැනට සාදලා තියෙන
ලෑන් ෆිල් එකට දම ඇත අපි ගණඩ පුල අපි දැනට හදල තියන්න ඕන වෙලාවක් අපිට ගුණ ගඩ පුල විට අපි නට අදල තියෙනවා. එතකොට ද මේක අදනෝට ඇත්තම අපිට විරුද්ධතා ගොඩක් ආවනේ. මේකේ ලොකු අපි කරලා තියෙන අපි ඇත්තටම නියම තාක්ෂණයට අනුව විද්‍යාත්මකව තමයි මේක හදලා තියෙන්නේ. එතකොට මේක ග්‍රවුන්ඩ් වෝටර් තියෙනවා, ලීචේට් තියෙනවා. එතකොට අපි මේක මේ ෆිල්ටර් ලේයර්ස් දාලා මේ ග්‍රවුන්ඩ් වෝටර් එකයි ලීචේට් එකයි වෙනම වෙන් කරලා තියෙනවා. යම් කිසි දවසක මේ අපේ වෝටර් ටේබල් එක උඩට ආවොත් අර යටට අපි දාලා තියෙන මේ සිදුරු කරන පර්ෆොරේටඩ් බට ඒක එක්කව වෙලා ඒ වතුර ටික ඒ බට දිගේ යනවා. මේ එන වතුර ටික එක්කව කරන්න අපි වෙනම බිල්ඩින්ග්ස් හදලා තියෙනවා. දැන් ඒතර ලීචේට් එකට අර වගේ වෝටර් ටේබල් එක උඩට ගියාම ලාකොත් ලීචේට් එකේ මේකයි මිස්ටර් වෙන්නේ නැහැ. ඒතර ලීචේට් එක්කව කරන්න අපි වෙනමම ඊට උඩින් බට දාලා තියෙනවා. ඒතර මේ ලීචේට් එකයි මේ ග්‍රවුන්ඩ් වෝටර් එක සෙපරේට් වෙන අපි දැන් බෙන්ටොනයිට් ලේයර් තව ගොඩක් ෆිල්ටර් ලේයර්ස් තියෙනවා. තාක්ෂණික ක්‍රමවේදයක් තියෙනවා. මේම තාක්ෂණයට අනුව තමයි අපි කරලා තියෙන්නේ. ඒතර ලීචේට් එක්කව කරන්නත් මෙන්න මේ විදිහටම පර්ෆොරේටඩ් බට දාලා ඒකටත් අපි දැන් මේ බිල්ඩින්ස් ඔක්කොම දැනට හදලා තියෙනවා. දැන් මේක ජාත්‍යන්තර මට්ටමකුත් මේ වගේ තාක්ෂණික ක්‍රමවේදද පාවිච්චි කරන්නේ මේ වගේ ලෑන්ඩ් ෆිල්. ඔව් සැනිටරි ලෑන්ඩ් ෆිල් තමයි ඇත්තම ලෝකේ පිළිගත් ක්‍රමය. මේ කසල මේ විසඳුමක් වශයෙන්. එතකොට මේකේ අපි නියම ඒ තාක්ෂණයට අනුව කරලා තියෙනවා. එතකොට අර වටෙන් එන වතුර අපේ සැනිටරි ලෑන්ඩ් ෆිල් එකට වැටෙන්නේ නැති වෙන්න අපි දැනට වටරවුම දිනුමකට කාන්වගේම පිළියෙල කරලා තියෙනවා. එතකොට මේ ඇත්තටම මේ වැරදි හැඟීමක් තිබුණේ අපි මේ ලීචේට් කවදද ලීචේට් එකේ නේ හැමදාම ප්‍රශ්නේ තිබ්බේ. ඔව් ලීචේට් එක අර ළඟ තියෙන මේ කලපුවට දානවා කියන එක තමයි. නෑ අපි මේ ලීචේට් හොඳට ට්‍රීට් කළා. මේ ඒක අපි මේ නැවත වතාවක් අපේම පාවිච්චියට ගන්න මොකද අපි දැන් මේ එතෙන්ට ගෙනියන මේ වාහන නැවත හොදලේ වන්නේ. ඒකද මේ ග්‍රේ වෝටර් සෝස් එකක් හැටියට ගන්නවද නැත්නම් අපි දැන් එන්නේ දැනට වීල් වොෂින් ඒරියා එකක් තියෙනවා. අපි යනවල එතකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වතුර තමයි අපිට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ අපි දැන් හදලා තියෙන මේක සම්පූර්ණම ක්‍රියාත්මක වෙද්දී දවසට වතුර ලීටර් 560,000ක් නිෂ්පාදනය වෙනවා කියලා තමයි තියෙන්නේ සම්පූර්ණම මේ හැදුවට පස්සේ. අපි දැන් කෘෂිකර්මයට පාවිච්චි කරන වතුර වල ක්වොලිටි එකට අපි ට්‍රීට් කරනවා මේ ලීචේට්. එතකොට දැන් තව පරිසර ප්‍රශ්න තියෙන දැන් ගඳ කුණු කිව්වම කොහොමද ගඳයි. අපි ඒකට දැනටම මේ වාහන ගෙනල්ල ඒකෙන් අපි විදිනවා මේ ඩියුඩරේෂන් කරනවා. ඒතර කිසිම දවසක මේකේ මේ පරිසර හානියක් වෙන්නේ දුර්ගන්ධය නිසා. හරි. අමතකම දැන් පොඩ්ඩක් මගේ අවසාන ප්‍රශ්නයක් ඉදිරියට අහන්න තියෙන්නේ මේ දැන් කසල කිව්වහම ඒ කාලේ ඉඳන්ම අපි දන්නවා කසල කියන්නේ වටිනාකමක් තියෙන සම්පතක් කියලා. දැන් ඒ සම්පතක් හැටියට මේක පරිහරණය කරන්න පුළුවන් ක්‍රමවේදයක් මේ ව්‍යාපෘති ඇතුලේ උපවිව්‍යාපෘති අරහා වෙනවද? ඔව් ඇත්තට වෙනවා. ඇත්තටම දැන් අපි කොළඹ එක්කව වෙන හැම කසලක්ම හෝ වෙනත් පළාත් පාලන ආයතන පුත්තලම ආදී ස්ථානවල එක්කව වෙන හැම කසලක්ම මෙතෙන්ට ගෙනියන්නේ. මෙතෙන්ට ගෙනියන්නේ ප්‍රතිචක්‍රීකරණය කරන්න හෝ කොම්පෝස් හදන්න හෝ වෙන ඕනම තත්වයන් යටතේ උදාහරණයක් ඇරිට අපි දැන් පටන් අරගෙනත් තියෙනවා. දැන්ට විදුලිය නිපදවන ව්‍යාපෘතියකට අපි අවසර දීලා තිනවා. ඊට අමතරව කසල පුළුස්සන ඉන්සිනරේටර්ස් වලට අපි අවසර දීලා තිනවා. දැන් ඒ වයින් ඇතිවෙනවා අලු. අන්න ඒ වගේ දේවල් තමයි අපි මෙහි ගෙනihin දාන්නේ. එතකොට ඒ අනුව මේ කසල වලින් ගන්න තියෙන ඔක්කොම ප්‍රයෝජනෙ අරගත්තට පස්සේ ඉතුරු වෙන ඒ රොඩ්ඩ ඒ ඉතුරුව තමයි අපි මේ ස්ථානයේ විද්‍යාත්මකව තැම්පත් කරන්නේ. ඒ වගේම මේ ස්ථානයේ ඒ අදාළ වල පිරුණට පස්සේ ඒ මත අපි දිනපතාම පස් තට්ටු දානවා. ඒ මත නියමිත පස් තට්ටු යොදවල ගස් හිටෝල අපි විධිමත් වන උද්‍යානයක් බවට ඒක අනාගතේ පත් වෙනවා. ඒ විදිහට අපි ඊළඟ ස්ථානට යනවා. අන්න ඒ විදිහේ ක්‍රියාදාමයක් තමයි එතන අපි අනුගමනය කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඇත්තරම මේ වගේ ස්ථාන 10ක් 15ක් අපි මේ කසල කඳු ගොඩ ගැහිලා තියෙන ප්‍රදේශවල කලාපවල නාගරික කලාපවල අපි ඉදි කරගත්තා නම් මේ රටේ තැන් තැන්වල තෙත්බිම් කුඹුරු විනාශ කර කර පාරවල්ලා ඉන්නේ කසල ගොඩ ගගහ රටේ පරිසරයේ ජලපද්ධතිය ලෙඩ රෝග ව්‍යාප්ත කරගන්න අවශ්‍ය නැහැ. මේ කැලණියේ ඉදිවන කසල හුවමාරු මධ්‍යස්ථානයයි.
මේ ලෝක ගොඩා අර්බුද තියෙනවානේ, පාරිසරික අර්බුද තියෙනවා, දේශගුණික අර්බුද තියෙනවා, මූල්‍ය අර්බුද තියෙනවා, ආහාර බලශක්ති ඔය අර්බුද ගොඩක් තියෙනවා. ලංකාවත් මේවා ගොඩාක් ලෙස බලපාලා තියෙනවා. ඒත් මේ ගොඩක් මේ අර්බුද අපි හදාගත්ත ඒවා නෙවෙයි, මේ විනින් කට්ටිය හදලා දුන්න ඒවට අපි තමයි මෙතන පිළිතුරු දෙන්න ඕනේ. ඒත් මේ කසල ප්‍රශ්නේ කියන එක ඇත්ත වශයෙන්ම කසල අර්බුදයක් දැන් ඇති වෙලා තියෙන මේකට ඇත්තටම සාමාන්‍යයෙන් අපි දන්න හැටියට නම් මේකට හේතුව මිනිස්සුමයි, අපිමයි. ඉතින් මේ වෙලාවේ ඒ දෘෂ්ටි කෝණය මේක දිහා බලන්න අපිත් එක්ක සම්බන්ධලා ඉන්නවා මේ ව්‍යාපෘති සම්බන්ධ නිමල් ප්‍රේමතිලක මහත්මයා, අපේ සමාජ විශේෂඥ. මේ මහත්මයා තමයි මම දන්න හැටියට බලංගොඩ පළවෙනියටම මේක ස්ථිරසාර විදිහට මේ කසල ප්‍රශ්නෙට විසඳුමක් දෙන්න පුළුවන් කියලා කියපු පළවෙනි කෙනා. මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද මහත්මයා ඒක කලේ කොහොමද කියලා? ඇතැම්ම බලංගොඩ නගර සභාව ගන්නකොට මම නගර සභාවට යනකොට 2000 කුණු ගොඩක් තිබුණේ. පිට්ටනිය මැද කුණු කන්දක් නිර්මාණය කරලා තිබුණේ. ඇතරම මේ ඒ කාලේ මේ ඒ ඉඩම නාගරික සංවර්ධන අධිකාරී ඉඩම. ඒක ගිහින් බලෙන් කුණු දැම්ම සභාපතිතුමාලා, බලෙන් කුණු දැම්ම. හැබැයි එකට නියෝගයක් ආවා උසාවියෙන්. මාස 3ක් ඇතුළත ඒ UDA එකට ඉඩම අත්පත් කරගෙන වහාම කුණු ගාණක නවත්තා. ඉතින් තමයි අපි ඉඩමක් හොයාගෙන බොම්ම මාරුවේ. මිනිස්සු කැමති වුණේ නැහැ කුණු ගේනවට. ඉතින් අපි කිව්වා අපි කුණු ගේන්නේ නැහැ, මේක සම්පතක් බවට පත් කරනවා කියලා. අපි බොහොම අමාරුවෙන් කොම්පෝස්ට් පොර නිෂ්පාදනය කරන්න පටන් ගත්තා. නගරේ ඉඳලා කිලෝමීටර් 6ක් විතර ඈත ප්‍රාදේශීය සභා ඉඩම. ඒ කාලෙත් ඉතින් මිනිස්සු විරෝධතා දැම්ම, පාරේ බුදියගෙන හිටියා. හැබැයි අපි හදලා මේ මිනිස්සුන්ට ගමේ යටම රස්සාවල් දීලා අවසානයේ ආර්ථික වශයෙන් වටිනා දෙයක් බවට මේක පත් කරා. ඉතින් ඇත්තටම මම ඒක නිසා තමයි කියන්නේ කසල කියලා කියන්නේ වැදගත් සම්පතක්. හැබැයි ඒක දැන් කසල කියලා අපි කියන්නේ ඒක තියෙන්නේ වැරදි තැනක, වැරදි වෙලාවක, වැරදි විදිහට. ඒ පොඩ්ඩක් අපිට පැහැදිලි කරන්න මම උදාහරණයක් කියවකෝ. දැන් වැරදි තැන කියන්නේ මේක පාර තිබුණොත් වැරදි, කාළු තිබුණොත් වැරදි, එතන තියෙන විදිහ වැරදි. හැබැයි අපිට පුළුවන් නම් ඒක කොම්පෝස්ට් අංගණයට වෙන් කරලා ගේන්න ඒක හරි තැන හරි විදිහට, ඒක වටිනවා. ඒ වගේම තමයි ප්ලාස්ටික් පොලිතින් හරියට වෙන් කරලා දුන්නොත් වටිනවා. හැබැයි ඒක එක ගොඩේ තිබුණොත් වටින්නේ නැහැ. ඒක නිසා අපි කලේ ඇත්තටම මේක හරි විදියට හරි තැනක හරි වෙලාවට තිබ්බේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ප්‍රශ්නේදී මිනිස්සු මේක දන්නවා, මේක හොඳ නැහැ කියලා ඕනි පොඩි කෙනෙක් අහුවොත් දන්නවා. හැබැයි ප්‍රශ්නේ තියෙන අපේ අය දන්න විදියට හැසිරෙන්නේ. දැනුම සහ හැසිරීම අතර ලොකු වෙනසක් තියෙනවා. කාලා විසි කරන්න ඕනේ නැහැ කියලා හොන්නේ නැහැ කියලා, පාරට කුණු දාන්න ඕනේ නැහැ කියලා ඕනි පොඩි කෙනෙක් අහුවොත් දන්නවා. හැබැයි එහෙම හැසිරෙන්නේ ඇයි? අපි දැනුම සහ අපේ හැසිරීම අතර ලොකු පරතරයක් තියෙනවා. අපි කරේ මේක හැසිරීමේ වෙනසක් බවට පත් කරන්න නම් මිනිස්සුන් ගැගේ ලේවලට යන්න කියන්න. ඉතින් අපි අපේ අමාත්‍යංශය හැටියට දැන් අපි මේ කසල වැඩේ මිනිස්සුන්ගේ ලේවලට යන්න කියන්න පුළුවන් විදිහක් වැඩසටහනක් ගරු අමාත්‍යතුමාගේ ප්‍රධානත්වයෙන් පටන් ගන්න තියෙනවා. බොහොම හොඳයි ඇමතුමා. ඒකත් එක තමයි මම පොඩ්ඩක් අහන්න ඕනේ ඇමතුමාගෙන්. දැන් මෙතුමා කිව්වා දැන් හරි විදියට යනවා නම්, හරි පාරේ කසල ටික යනවා නම්, හරි ක්‍රමවේදයකට මේ කසල ටික යනවා නම්, එහෙනම් මේකත් එක්ක අපිට මේක වටිනා සම්පතක් හැටියට අපි ගන්න පුළුවන්. දැන් අපි ඇත්තටම දකිනවා ගොඩක් මේ මූදට නැත්තම් අපේ තියෙන ගඟවල් වලට, දොළවල් වලට, නැත්තම් මහපාරේ සෑහෙන කසල තුගයක් තියෙනවා. නාගරික මට්ටමේ නැති වුණාට සාමාන්‍ය සමස්තයක් වශයෙන් ගත්තොත් එහෙම ඒව තියෙනවා. දැන් අපේ අර ක්‍රමිකව හැදෙන කසලයි අක්‍රමිකව තැම්පත් වෙන කසලයි අතර ප්‍රතිශතය අපිට පොඩ්ඩක් නිකන් එහෙම එකක් අපි දන්නවද අපේ රටේ එහෙම කොච්චරක් විතර වෙනවද කියලා? මේමයි මම හිතන්නේ මධ්‍යම පාසල අධිකාරියේ තනිත් අයගෙත් තියෙන දත්තානුව සාමාන්‍යයෙන් පුජ්‍යලයක් දවසකට කිලෝ 0.7ක් විතර නගරකනම් මේ කසල නිර්මාණය කරනවා. ඔව්, ඒ කියන්නේ අතිවිශාල ප්‍රමාණයක්. ආසන්නයෙන් ටොන් 10,000ක 15,000ක ප්‍රමාණයක් නිර්මාණය වෙනවා.
නමුත් ඔය අතරින් වාර්තාගත වෙලා වාර්තා හැටියට තියෙන්නේ දවසකට ටොන් 6000ක විතර ප්‍රමාණයක් තමයි. ඒකෙනුත් විධිමත්ව එක්කහුව වෙන්නේ ඉනුත් අඩකට ආසන්න ප්‍රමාණයක්. ඒ නිසා තාමත් ලංකාවේ කසල එකතු කිරීම පිළිබඳ බරපතල ප්‍රශ්නයක් තියෙනවා. දැන් කොළඹ නගරය ගත්තාම කොළඹ නගරයට නගරයේ ජනගහනය 106කට වැඩි පිටින් එනවා 10,00,000ක් විතර. ඉතින් කොළඹ නගරයේ දවසකට ටොන් 600ක් පමණ කසල නිර්මාණය වෙනවා. ඉතින් මේ කොළඹ නගරයේ වෙච්ච ප්‍රශ්නේ තමයි කොළඹ නගරයේ කවදාකවත් විධිමත් කසල ක්‍රියාදාමයක් ඇති කරන්න පහුගිය දශක දෙකක තුනක කාලය ඇතුළත ඉඩකඩ ලැබුණේ නැහැ. 1996 උත්සාහයක් දැරුවාම මීපේ ප්‍රදේශයේ කරන්න ඒකට විරුද්ධව විශාල දේශපාලන විරෝධතාවයක් ඇති කළා කොළඹ කුණු අපිට එපා කියලා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට බ්ලූ මැන්ඩෝල් කියන කුණු කන්ද ගොඩනැගුණා. ඊට පස්සේ බ්ලූ මැන්ඩෝල් කුණු කන්ද 2008 දී පරිසර ප්‍රශ්න හා උසාවි නියෝගයක් මත නතර වුණාම අපි උත්සාහ කළා වග ප්‍රදේශයේ විද්‍යාත්මක කසරඳවණයක් ඉදි කරන්න. නමුත් ඒකටත් අර විදිහම පහත් දේශපාලන මැදිහත්වීමක් සිද්ධ කළා. ආණ්ඩුව ඇතුළෙන්ම එවකට තිබිච්ච 2006 එක 2008 එක වැළැක්වුවා. ඒකේ ප්‍රතිඵලයක් තමයි මීතොට මුල්ලයි කරදියානේ කුඩුකන්. ඉතින් මේ තත්ත්වය ගොඩාක් උග්‍ර වුණේ මීතොට මුල්ල කසලකන්ද නායගයාට පස්සේ කොළඹ කුණු දාන තැනක් නැති වුණා. ගෙනියපු හැමතැනකටම විරෝධතා එල්ල වුණා. අවසානයේ කොළඹ තැනතන කුණු ගොඩ ගහින්න ගත්තා. ඩෙංගු පැතිරෙන්න ගත්තා. කොටින්ම කිව්වොත් කොළඹ හා අවට ප්‍රදේශවල ස්පිරිතාලවල කොරිඩෝර්වල පවා ලෙඩ්ඩු ගොඩ ගහලා තිබුණා. සිය ගාණක් මිනිස්සු මිය යමින් තිබුණා. මේක පාලනය කරන්න බැරි තත්ත්වයටම පත් වුණා. ඇතැම් නොඑක් දෙනා වහසිබස් දෙඩුවට මේක කරගන්න බැරි වුණා. ඒ අවස්ථාවේ තමයි 2017 ජූලි මාසේ 7 වෙනිදා අපේ අමාත්‍යාංශයට අපිට මේ වගකීම බාරගන්න කියලා ජනාධිපතිතුමා අගමැතිතුමා ඉල්ලීමක් කළේ. ඒ අනුව අපිට මේක අදාළ නොවුණත් අපි මේ තියෙන දුක්ඛිත තත්ත්වයට උදව් කරන්න ඕන නිසා අපේ වගකීමක් නිසා අපේ ඉඩම් සංවර්ධන සංස්ථාව මැදිහත් වෙලා ඔවුන්ට අයිති ඉඩමක මුතුරාජවෙල, ඒක ඇත්තරම මුතුරාජවෙල පරිසර සංරක්ෂණ ප්‍රදේශයේ හෝ සුපෝෂණ කලාපේ නෙවෙයි සංවර්ධනය සඳහා යොමු කරපු කලාපයක් තියෙනවා මුතුරාජවෙල. එහි අක්කර 20ක පමණ ප්‍රදේශයේ තාවකාලික විද්‍යාත්මක කසල එකතු කිරීමේ මධ්‍යස්ථානයක් ඇති කළා. ඇති කළා අපි එහි විශේෂයෙන්ම වෙන් කරන ලද කසල ගෙනහිල්ල විධිමත් කොම්පෝස් සංගණයක් සහ ඒවගේම ප්‍රත්‍යක්‍රීකරණයට යොමු කරන ස්ථානයක් ඇති කළා. ඒවගේම කසල එකතු කිරීමේ වගකීම අපි ගත්ත අපේ අමාත්‍යංශයටත කොළඹ නගර සභාවේ අරගෙන කොළඹ නගර සභාවේ පුජ්ජලික සමාගම් දෙකක් තියෙනවා. ඒවගේම නගර සභාව තියෙනවා කොළඹ නගර සභාවේ තියෙන දිස්ත්‍රික්ක 6. අපි ඒව සම්පූර්ණම සති 3ක් ඇතුළත විධිමත් කළා. එහි සේවක පැමිණීම අපි 60%ක පමණ තිබුණේ 90% දක්වා ඉහළ දැම්මෙව්වා. ඒ වගේම අපි කසල තැන තැන දාන අයට දැඩිව ඍජුව නීතිය ක්‍රියාත්මක කෙරෙව්වා. ඇත්තරම 2017 ජූලි අගෝස්තු සැප්ටැම්බර් වෙනකොට 6000කට අපි නඩු පවරලා තිබුණා ඇලවල් වලට පාරේ කුණු දාපු අයට. ඒ විදිහට තමයි අපි ඒක පාලනය කළේ. ඒ වගේම වෙන් නොකරන ලද කසල බාර ගැනීම අපි පිළිගත්තේ නැහැ. ඒ නිසා අද කොළඹ නගරයේ 90%ක් පමණ කසල වෙන් කළා තමයි බාර දෙන්නේ. ඒකෙන් හුඟක් ප්‍රතිශක්තිකරණයත් ඒ වගේම කොම්පෝස්ට් නිෂ්පාදනයත් පහසු වෙලා තියෙනවා. හැබැයි අපි කොළඹ නගර සභාවට බොහොම පැහැදිලිව කිව්වා මේක අපිට දිගු කාලයක් කරන්න බෑ. මොකද මේක සංවර්ධනය සඳහා තියෙන ඉඩමක් අපි උපකාරයක් හැටියට කරන්නේ. ඒ නිසා වසරක් ඇතුළත විසඳුමක් හොයාගන්න කියලා. නමුත් අවාසනාවකට කොළඹ නගර සභාවට එහෙම විසඳුම් හොයාගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. පළාත් සභාවට ලැබුණෙත් නැහැ. පළාත් පාලන අමාත්‍යාංශයට ලැබුණෙත් නැහැ. ඒ නිසා දැන් අද එතන ප්‍රශ්න ගණනාවක් මතුවෙලා තියෙනවා. අපි ඉදිරි කාලෙදී ඒ ස්ථානයේ කසල ගැනීම නතර කරන්න කල්පනා කරලා තියෙනවා. මොකද මුතුරාජවෙල වටිනා පරිසර පද්ධතියට යම් යම් හානිදායක සිදුවීම් සිදුවෙන බවට. මොකද ඒකේ ධාරිතාව ඉක්මවා ගිහින් තියෙන නිසා, ඒක ධාරිතාවට වඩා ඔබෙන් ගිහිල්ලා තියෙන නිසා අපි කල්පනා කරලා බලලා තිනේ මේ පරිසර සංරක්ෂණයේ පැත්තෙන් අපිට මධ්‍යම පරිසර අධිකාරියනුත් අපි පරීක්ෂණයක් කළා. එමගිනුත් අපිට තේරුණා මේ ජල පද්ධතියට පරිසර පද්ධතියට යම් ප්‍රශ්නයක් ඇති වෙමින් තිබෙන බව. ඉතින් අපි ඒ කළා. ඒ වගේම අපි මෙතනින් වැදගත් පාඩමක් උගන්ලා දුන්නා. ඒක තමයි මෙච්චර කාලයක් කොළඹ නගරයේ කලේ පහත් බිම් වලට ගොඩ කරලා කසල ඒ පහත් බිම් සංවර්ධනයට විකුණගෙන ඉඩම් අයිතිකාරයා ගාණක් හොයාගත්තා. ඊළඟට මේ කසල ගෙනියන එකේ සීමාවක් නැතුව ගෙනහිල්ලා පස් අදින්නේ කියලා වාහන දානවයි කියලා අතිවිශාල ධනස්කන්ධයක් කොළඹ නගර සභාවෙන් හූරා ගත්තා.
දැන් අපි කසල බාරගන්නකොට අපිට කිව්වේ කොළඹ නගරයේ හා අවට ප්‍රදේශවලින් ටොන් 1200ක් එනවා කියලා. නමුත් අපි ගිහිල්ලා පළවෙනි වතාවට කිරණ යන්ත්‍ර හයි කළා, වාහන මැනුම් කටයුතු කළාම අපිට තේරුණේ මෙතන ටොන් 600කටත් අඩු ප්‍රමාණයක් තමයි එන්නේ කියලා. එතනින්ම තේරුණා කොච්චර වංචාවද සිද්ධ වුණේ කියලා. ඒ වගේම අර මීතොට මුල්ල කසල කන්ද පාලනය කරන මුවාවෙන් යන්ත්‍ර සූත්‍ර මිලදී ගැනීම, ඒවාට ගණන් හෙවිල් ගෙවිල් ගෙවීම් ආදී පැත්තෙන් අති දරන්ත ධනස්කන්ධයක් වංචා කරලා තිබුණා. අද අපි රජ්‍ය ආයතනයක් හැටියට අපි ඉතාමත්ම විනයානුකූලව අපේ ඉඩම් සංවර්ධන සංස්ථාවේ කටයුත්ත කරනවා විතරක් නෙවෙයි, අද ඒ කොම්පෝස්ට් මිලදී ගැනීමට සාමාන්‍ය මිහිජය නමින් අපි ඒ කොම්පෝස්ට් නම් කරලා තියෙනවා. ඒකට සාමාන්‍ය අයත් වෙනවා. ඒ වගේම මහ පරිමාණ තේවතු හිමියන්, පොල්වතු හිමියන් වගේ අයත් ඇවිල්ලා ඒ කසල ගෙනියන ඒ පොහොර ගෙනියන තත්ත්වයක් තියෙනවා. ඒ කියන්නේ කොළඹ නගරයේ පහත් බිම් ගොඩ කර කර ඉඩම් වංචා කර කර හිටපු ඒක අද ධනය උත්පාදනය කරන, රට සරුසාර කරන, අපේ තේ පොල් වගාවන් දියුණු කරන ස්ථානයක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම අනාගතයේදීත් ඇත්තටම අපේ අදහසක් තියෙනවා වරාය නගරයේ උද්‍යානයක් ඉදි වෙනවා. ඒ උද්‍යානය නාගරික උද්‍යානයක්. ඒ නාගරික උද්‍යානයට අවශ්‍ය කරන කාබනික පස මේ ස්ථානවලින් සපයන්න අපි අනාගතයේදී කටයුතු කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක තමයි අමාරුම නගරය කොළඹ. කොළඹ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන් නම් අනෙක් නගර ඕන එක මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. ඉතින් අපි ඇත්තරම 2018 මැතිවරණ පවත්වලා නගර සභාවක් පත් වුණාට පස්සේ අපි ඇත්තරම 2018 ජනවාරි පළවෙනිදා ඉඳන්, මොකද පෙබරවාරි 10 ඡන්ද තිබුණේ, මේ කසල කළමනාකරණයේ හා ඒ වගකීම ඒ නගර සභාවට පැවරුවේ මේ සියල්ලම විධිමත්කරණය කිරීමෙන් පස්සේ. මොකද්ද ව්‍යාපෘතිය ඇතුළෙන් අපි කරන්නේ මිනිසුන්ගේ උළුගෙඩිවල තියෙන කසල සුද්ධ කළා දාන්න? අවශ්‍යම අපි මේ අපේ තියෙන මූලිකම දේ තමයි මේ නිවස ඉලක්ක කරගත්ත පරිසර හිතකාමී නිවසක්. බොහොමයි සංකල්පය මුල් කරගත්ත එක පටන් ගන්න කොහෙද තනක් තියෙන්න ඕනේ නිසා අපි බැලුවා ගෙදර පාසල් දරුවන්ට මේ වැඩේ. මොකද මේක මං කිව්වා මේක මේ බිහේවිය එක පිළිබඳ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හැසිරීම වෙනස් කරන්න නම් අපිට පුළුවන් වෙන්න ඕනේ මිනිස්සුන්ගේ ඇඟේ ලේවලට යන්න කියලා. ඒක එකපාරට ලේවලට යන්න අමාරුයි. ඒක නිසා අපි කල්පනා කරා ගෙදරදී දරුවන්ට මේක වෙන් කරන්න උගන්වන්න. හැබැයි වෙන් කරනවා කියන්නේ එතන විනයක් තියෙනවා. කසල කළමනාකරණේ අපිට අපේ රටේ තියෙන ප්‍රශ්නේ තමයි මේ දැනගත්තට විනයක් නැහැ. ඉතින් මෙතන මේ වැඩසටහන තුළ ගෙදර විනයක් හැදෙනවා. ඒ විනය තුළ එයාගේ කසල ටික වෙන් කරලා අපි කියන විදිහට ඒ ස්කෝල්ඩ්ස් මධ්‍යස්ථානයක් තියෙනවා, ගෙනල්ලා දෙන්න පුළුවන්. ගෙනල්ලා දුන්නාම සල්ලි දෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි, ඒ වෙන් කරාට පස්සේ අපි ගෙදරම කොම්පෝස්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ සුහුරු දරුවෙක් හදන්න ඕනේ නිසා ඒ අලුත් ලෝකෙට යන සුහුරුව දරුවෙක් හදන්න නම් මේ පරීක්ෂණ කරන්න. ඉතින් ඒක ගෙදරදිම කසල ටික කළමනාකරණය කරගන්න පුළුවන් තාක්ෂණික ක්‍රමයක් අපි දරුවන්ට කියලා දීලා, ඒ දරුවන්ට ඒකට බැච් එකක් දීලා, ඒකට යම්කිසි පදක්කමක් දීලා, ඒ අය මේ රටේ ඉන්න හිතෙන දරුව බවට පත් කරන්න, පිළිගැනීමක් බවට පත් කරන්න. උන්ට අපි පිළිගැනීමක් දෙනවා. මේ තොටමුල්ල අහිමිවීමත් සමගම කසල බැහැර කිරීම විශාල ගැටලුවක් නිර්මාණය කරනවා. මේ ප්‍රශ්නයට පිළිතුරු සැපයූ එක් විද්‍යාත්මක වැඩපිළිවෙලක් වන්නේ කෙරවල පිටිය කොම්පෝස්ට් අංගණයයි.
ඔබතුමා අපේ අවසාන වශයෙන් අපේ මහජනතාවට ඔබතුමාගෙන් සුවිශේෂ පණිවිඩයක් දෙන්න අවසාන පණිවිඩයක් අපේ මිනිසුන්ට. ඔව් ඇත්තටම මේ කසල කළමනාකරණ ප්‍රශ්නය විසඳා ගන්න අපට නීතිමය පියවර ගන්න පුළුවන්. ඒ වගේම අපිට දඩමුදල් ඇති කිරීම විසින් එහෙමත් නැත්නම් කසල කළමනාකරණයෙන් උත්පාදනය වෙන ධනය පැත්තෙන් මිනිසු තුළ උනන්දුවක් ඇති කර ගන්න පුළුවන් මේ කසල කළමනාකරණයේ පැත්තට. හැබැයි වඩා වැදගත් දේ තමයි අපි සබුද්ධිකව මේ පරිසරයට කරන ව්‍යසනය ගැන, ලෙඩ රෝග පැතිරවීමට අපේ තියෙන දායකත්වය ගැන, අපේ මතු පරපුර ගැන හිතලා අපි අභ්‍යන්තරයෙන් සිදු කරගන්නා වූ වෙනස, අපි තුළ ඇති කරගන්නා වූ අපිටමත් එවැගේම පරාර්ථයටත් වෙන අය වෙනුනුත් කරගන්නා වූ බලගතු වෙනස. ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. අර යකඩ මිනිහෙක් තමන් තුළ නිර්මාණය කර ගැනීම මගින් අපිත් වෙනස් වෙලා අපේ නිවසත් වෙනස් කරගෙන අපේ සමාජයත් වෙනස් කරගන්න අපි කටයුතු කිරීමෙන් අපට පෞද්ගලිකවත් සතුට ලැබෙනවා, පොදුවේ සමාජයටත් සතුටක් ලැබෙනවා. අන්නේ පණිවිඩය තමයි අපි ලබා දෙන්නේ. මේකට සියලුම ආයතන එකට එකතු වෙන්න ඕනේ, රටක් හැටියට එකට එකතු වෙන්න ඕනේ මේ අභියෝගය සාර්ථකව ජය ගන්න. ඒ නිසා අපි තුල තිබෙන අර පරාර්ථයේ මිනිසා අවදි කරගෙන තමන්ටත් හොඳක් කරගන්න, ඒ වගේම සමාජයටත් හොඳක් කරගන්න පුළුවන් වෙන විදිහේ යකඩ මිනිස්සු සමුදායක් පාසලෙන්, වැඩබිමෙන්, ගොවිබිමෙන්, ඒ වගේම කාර්යාලයෙන් මුළු සමාජයෙන්ම ගොඩනගා ගැනීම තමයි අපේ අරමුණ වෙන්නේ. ඒකට එකතු වෙන්න කියලා අපි ඔබ හැමතෙම ආරාධනා කරනවා. I'm not afraid of the dark.